අයබෝන්. අද මම කතා කරන්න යන්නේ Amazing Maths episode number 4. මේකේ අර්ථය මම කතා කරන ටොපික් එක ගැන හිතද්දි මට මතක් වුණා ළඟම ඡන්දයක් එනවා කියන එක. ඉතින් මේ ඡන්දෙට කලින් ඡන්දෙ දිනන්නේ කවුද කියලා හොයාගන්න පාවිච්චි කරන්න පුළුවන් ගණිතමය ක්‍රමවේදයක් ගැන තමයි මම ඔයාලට විස්තර කරන්න යන්නේ. ඔයාලා හැමෝම අහලා තියෙනවා මේකේ නම සමීක්ෂණය කියන එක. සමීක්ෂණයක් හරහා අපිට පුළුවන් මේ ඡන්දේ ප්‍රතිඵලය කලින්ම දැනගන්න කවුද දිනන්නේ කියලා. හැබැයි ඉතින් මේක කරන්න ටිකක් මහන්සි වෙන්න ඕනි, ටීම් එකක් ඕනි, නිවැරදි ක්‍රමවේද භාවිතා කරන්න ඕනි. අපි දකිනවා විවිධාකාර සමීක්ෂණ. එහෙම ගිහිල්ලා කායෙන් අහගෙන අහගෙන ගිය පළියට ඒගොල්ලෝ දින ආන්සර්ස් වලින් අපිට ගන්න බෑ. මේක තමයි රටේ සමස්ත ප්‍රතිඵලය කියලා. ඉතින් මේ ඡන්දයට හරි ප්‍රතිඵලය ගන්න නම් මේ සමීක්ෂණය කරද්දි අපි නියදියක් හරියට තෝරගන්න ඕනේ. නියදියක්. හරි. නියදියක් ඉංග්‍රීසියෙන් කියන්නේ සාම්පල් එකක් කියලා. හරි. සාම්පල් එකක් තෝරගන්නේ කොහොමද කියලා මම පොඩි එක්සැම්පල් එකක් කියන්නම්. අපි දන්නවනේ අපේ රුධිරයේ සීනි මට්ටම පරීක්ෂා කරන ආකාරය. අපි ලැබ් එකට ගිහිල්ලා බ්ලඩ් ඩ්‍රොප් එකක් තියලා ඒක ඒගොල්ලෝ බලලා කියනවා මේක බ්ලඩ් එකේ මෙච්චරයි තියෙන පර්සන්ටේජ් මෙච්චරයි එහෙම කියලා කියනවනේ. ඊට පස්සේ ඩයබටිස් නම් ඩයබටිස් කියනවා එහෙම දෙනවනේ. එතකොට එතෙන්දි නියදිය ගන්න එක හරි ලේසි. ඒ කියන්නේ අපේ ඇඟේම තියෙන රුධිරය ඒකාකාරයි කියලා හිතලා එක බිඳුවක් අරගෙන ඒකේ තියෙන්නේ මෙහෙම නම් ඇඟේම මෙහෙමයි කියලා අපි කියනවා. එතකොට තව උදාහරණයක් කියනවා නම් අපි දැන් ලිඳක වතුර බොන්න හොඳද කියලා බලද්දි අපිට ලිඳෙන් කොහොම හරි වතුර ස්වල්පයක් අරගෙන ඒක චෙක් කරා නම් ඇති. මොකද ලිඳේ වතුර ටික පැත්තක වතුර හොඳ වෙලා පැත්තක වතුර නරක වෙන්නේ එහෙම වෙන්නේ විදියක් නෑනේ. ඉතින් ඒ වගේ තැන්වලදී නියදිය තෝරගන්න ලේසි. ඒක චෙක් කරලා බලලා කිව්වම හරි. හැබැයි දැන් රටක ඡන්දදායකයෝ වගේ එකකදී නියදිය හොයාගන්න ටිකක් මහන්සි වෙන්න වෙනවා. හරිම නියදිය හොයාගන්න. හරි. ඉතින් ඒ හරිම නියදිය හොයාගත්තොත් හැබැයි ඒක ප්‍රතිඵලය තමයි අවසාන ප්‍රතිඵලය වෙන්නේ. ඒක වැරද්දක් වෙන්නේ නෑ. මම කෙටියෙන් පැහැදිලි කරන්න මේක දිග මාතෘකාවක් වුණාට බේසික් අයිඩියා එකක් ඔයාලට දෙන්න තමයි උත්සාහ කරන්නේ. සමීක්ෂණයක් කරද්දී නියදිය නිවැරදිව තෝරගන්නේ කොහොමද කියන එක. අපි හිතමු රටේ සාමාන්‍යයෙන් මං හිතන්නේ ඡන්දදායකයෝ එක් කෝටි පනස් ලක්ෂයක් විතර ඉන්නවා. අපි නිකමට හිතමුකෝ ඒ වගේ සංඛ්‍යාවක් කියලා. ඒක හරියටම මම කවුන්ට් එක මේ වෙලාව කියන්න යන්නේ නෑ. එක් කෝටි පනස් ලක්ෂයක් කියන්නේ මෙන්න මේ වගේ සංඛ්‍යාවක්. හරිද? රටේ ඉන්න ඡන්දදායකයෝ ගාන. එක් කෝටි පනස් ලක්ෂයකින් තමයි අපි මේ නියදිය එහෙම නැත්නම් සාම්පල් එක තෝරගන්නේ. මේ සාම්පල් එක තෝරගනිද්දී අපි හරියට පරිස්සම් වෙන්න ඕනි. ලංකාවේ ඉන්න මිනිස්සු වර්ග කරන්න පුළුවන් විදි ගැන. දැන් සාම්පල් එක ගනිද්දී දැන් ඔයාලට ලංකාවක් තියෙනවා නම් දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ ලංකාවක් තියෙනකොට ලංකාවේ මිනිස්සු වර්ග කරන්න පුළුවන් විවිධ ආකාර වලට ප්‍රධාන වශයෙන්ම ස්ත්‍රී පුරුෂ. දන්නවා සාමාන්‍යයෙන් ලංකාවේ කාන්තා ප්‍රතිශතය වැඩි කියලා කියනවා. අපි උපකල්පනයක් කරමුකෝ මහා ප්‍රමාණය නෑ 53ක් වගේ කියලා කියමුකෝ. එතකොට දැන් අපි ගන්න නියදිය ඇතුලේ දැන් මේ එක් කෝටි පනස් ලක්ෂයෙන් අපි ගන්න නියදියට සමහර විට අපි හිතමුකෝ නියදිය වැඩි වෙන තරම හොඳයි අපි හිතමුකෝ 15000ක් තෝරගන්න. 15000ක් එක් කෝටි පනස් ලක්ෂය නිරූපණය කරන්න 15000ක් තෝරගන්න. මේ නියදියට තෝරගන්න 15000 මෙන්න මේ නිර්ණායක වලට යටත් වෙන්න ඕනේ. අපි උපකල්පනයක් මම මෙතනදි උපකල්පනයක් කරනවා ලංකාවේ ඉන්න කාන්තා ප්‍රතිශතය වැඩි හින්දා ඡන්දදායකයන්ගේ කාන්තා ප්‍රතිශතයත් වැඩි කියලා. හොඳ නෑ. ඉන්න හැම කාන්තාවම ඡන්දේ දාන්නේ නෑනේ. පොඩි ළමයි ඉන්නවා නේද? ඒතකොට ඒගොල්ලෝ අයින් කරන්න එපා. එතකොට එහෙම උපකල්පනය කරොත් දැන් ලංකාවේ ඉන්නේ 53ක් නම් කාන්තා පිරිමි මේකේ 15000 ඇතුලේ 53ක් කාන්තාවෝ 47ක් පිරිමි වෙන විදියට ඉන්න ඕනේ. ඒ ආසන්නයෙන් හරි යන්න ඕනේ. ඔන්න මේල් ෆීමේල් හරිද? මේල් ෆීමේල් අනුව අපිට වර්ග කරන්න පුළුවන්. ඊට පස්සේ ලංකාව ජන වර්ග ගොඩක් ඉන්න රටක් නේ. සිංහල දෙමළ මුස්ලිම් එහෙම ඉන්නවනේ නේද? බර්ගර්. එතකොට මේ විවිධ ජාතීන් ඉන්නකොට සිංහල ප්‍රතිශතය වැඩි ඉන්නේ සාමාන්‍ය රටේ. එතකොට මේ ගන්න 15000 ඇතුලේ ලංකාවේ සිංහල ප්‍රතිශතය ඒ විදිහට ඉන්න ඕනේ. 70ක් නම් 70ක් මේක ඇතුලේ සිංහල මිනිස්සු ඉන්න ඕනේ. දෙමළ මිනිස්සු ඉන්න ප්‍රතිශතය ඒ විදිහට අගයක් ඉන්න ඕනේ. හරි. එතකොට ජාතිය අනුව හරි. ජාතිය අනුව අපිට මේක වර්ග කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපි දන්නවා යාපනය වගේ දිස්ත්‍රික්කයක සහ කොළඹ වගේ දිස්ත්‍රික්කයක ඉන්න ඡන්දදායක සංඛ්‍යාව ගත්තොත් අහසයි පොළොවේ වගේ. දැන් කොළඹ ගම්පහ වගේ දිස්ත්‍රික්ක වල ඉතා විශාල ඡන්ද ප්‍රමාණයක් තියෙනවනේ. යාපනය වගේ පැතිවල අඩුයි. එතකොට දැන් මේකෙන් 15000ම දැන් අපි හිතමු සමීක්ෂණයක් කරන ආයතනයකට දුන්නාම ඒ ආයතනය ගිහිල්ලා ඉවරලා ඒකොල්ලෝ ඉන්නේ කොහේ හරි අපි හිතමුකෝ අනුරාධපුරේ හරි කොහේ හරි පැත්තක කියලා. අනුරාධපුරෙන් 15000 තෝරගෙන හරියන්නේ නෑ මේක කරන්න. හරිද? ඒකට තෝරගන්න ඕනේ ලංකාවෙම මිනිස්සු ව්‍යාප්ත වෙන විදිහට. දැන්. කොළඹ පර්සන්ටේජ් එකක් තියෙනවා නම් කොළඹ පර්සන්ටේජ් එක මේක ඇතුලේ ඉන්න ඕනේ. යාපනයේ ඉන්න අඩු පර්සන්ටේජ් එකක් නම් ඒ අඩු පර්සන්ටේජ් එක තමයි මෙතනට යාපනයෙන් ඉන්න ඕනේ. හරිද? එතකොට භූ විෂමතාවය අනුව, ඒ කියන්නේ අපි කියමුකෝ ඕන දිස්ත්‍රික්ක වශයෙන්, එහෙම නැත්නම් පළාත් වශයෙන්, දිස්ත්‍රික්ක පළාත් වශයෙන් මේකේ ඒ විදිහට බෙදෙන්න ඕන. හරි? දිස්ත්‍රික්ක පළාත්. පළාත් 9ට ගත්තත් කමක් නෑ. පළාත් 9ට ඉන්න ප්‍රතිශත හරි දිස්ත්‍රික්ක 24 ඉන්න ප්‍රතිශත හරි මේක ඇතුලේ හදාගන්න. මේ සාම්පල් එක හදන එක අමාරුයි. අර බ්ලඩ් ඩ්‍රොප් එකක් ගන්නවා වගේ ලේසි නෑ. හරි? ඊට පස්සේ මම මේ කීපයයි කියන්නේ තව තව තියෙනවා. හරි? ඊට පස්සේ දැන් ඡන්දදායකයෝ ගත්තාම ඡන්දදායකයෝ විවිධ වයස් වල අය ඉන්නවනේ. දැන් අවුරුදු 18ට වැඩි නම් ඡන්දේ දාන්න පුළුවන් නේ. 18ට වැඩි වුණාට එක එක අයට තියෙන එක එක ප්‍රශ්න. දැන් 18 ඉඳන් 25 අතර දැන් වයස් පරතර අනුව වෙනස් වෙනවනේ. දැන් 18යි 25යි අතර ඡන්දදායකයන්ට තියෙන ප්‍රශ්න නෙවෙයි 25යි 30 අතර අයට තියෙන අවුරුදු. හරි. 18යි 25 අතර එයාලා පොඩි පොඩි දේවල් එයාලට ඉන්ටර්නෙට් ෆ්‍රී දෙනවා කිව්වොත් ඔන්න ඒගොල්ලෝ කැමති ඡන්දෙ දෙන්න. ඒ වගේ දේවල් වලට එයාගේ ඡන්දෙ වෙනස් කරන්න පුළුවන්. හරිද? එතකොට 25යි 30 අතර තියෙන වාහනයක් ගන්න, ගෙයක් හදන්න ඒ වගේ ප්‍රශ්න. හරිද? 30 35 35 ඒ වගේ විවිධ වයස් කාණ්ඩවල ඉන්න අයට තියෙන විවිධ ප්‍රශ්න. 60ට වැඩි අයට තියෙන විශ්‍රාම වැටුප සම්බන්ධ ප්‍රශ්න. විශ්‍රාම වැටුප වැඩි කරනවා කිව්වොත් අන්න එයාලා ඡන්දෙ දෙන්න බලනවා ඒ පක්ෂෙට. ඉතින් ඒ වගේ වයස් කාණ්ඩ අනුව මේක වෙනස් වෙන්න ඕනේ. දැන් අපි හිතමුකෝ 18යි 25 අතර ලංකාවේ ප්‍රතිශතයක් තියෙනවා කියලා. අන්න ඒ ප්‍රතිශතය මේ 15000 ඇතුළේ ඉන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔය ටික අමාරුයි වැඩේ කරන්න. හරිද? අමාරුයි. ඒක පිළිගන්න. ඒක තමයි ලොකු ටීම් එකක් ඉන්න ඕනේ මේකට. ඉතින් වෙන තැන් වලින් ඩේටා ගන්න පුළුවන් අපිට ලංකාවේ මිනිස්සු පිළිබඳ දත්ත ගන්න පුළුවන්. ඒ හරහා අපිට මේක ඉතින් ලොකු කාලයක් අරගෙන කරන්න ඕන වැඩක්. ඊට පස්සේ ආදායම් ලැබෙන විදිය අනුව සමහර කෙනෙක් රජයේ රැකියාවක් කරනවා වෙන්න පුළුවන්. එතකොට ඒ මිනිස්සු හිතන විදිය වෙනස්. රජයේ රැකියාලාභීන් වෙනස් විදිය වෙනස් නේ. ඉතින් පෞද්ගලික රැකියා කරන මිනිස්සු හිතන විදියත් වෙනසක් තියෙනවා. ඒ ඔක්කොම වඩා වෙනස් බිස්නස් එකක් කරන අය හිතන විදිය. දැන් ටැක්ස් ගහන වැඩි කිව්වොත් එහෙම එයාලා ඒක ගැන වොරි වෙනවා නේ. ඒ ආනයන අපනයන ඒ දේවල් සම්බන්ධයෙන් බලනවා. එතකොට මේකේ ආදායම් ලැබෙන විදිය අනුව. හරිද? මෙන්න මේ වගේ විවිධාකාර කොටස් වලට මේ තව කීයද සෑහෙන. මේක බෙදන්න පුළුවන්. ඒ බෙදන්න පුළුවන් විදිය ඇනලයිස් කරලා ඒ අපි සැලකිය යුතු මට්ටමේ වෙනස් තියෙන දේවල් ටික තෝරගෙන අපි මේ 15000 මේකට මේ දේවල් වලට අනුකූලව තෝරගත්ත කියන්නකෝ. අමාරුවෙන් තෝරගත්ත කොහොම හරි. 1,50,00,000 නිරූපණය වෙන්න 15000 තෝරගත්තා. 15000 ගත්ත ලේසි වෙන්නේ. ඒක ඊට වැඩි වෙන්න පුළුවන් අඩු වෙන්න පුළුවන්. 1500 වුණක් කමක් නෑ. හැබැයි 15000ක් වගේ ගන්න පුළුවන් නම් හොඳයි. අගේ වැඩි වෙන තරමට ඒක නිවැරදිතාවය වැඩි වෙන්න බලනවා. ඊට පස්සේ 15000න් අහනවා ඔයා කාටද ඡන්දෙ දෙන්නේ? ඒ අපි නිකන් පක්ෂ ටික ගමුකෝ ABC කියලා. ඒ පක්ෂයට ඡන්දෙ දෙන්නේ කවුද? B පක්ෂයට ඡන්දෙ දෙන්නේ කවුද කියලා අහනවා. මේ 15000න් කියනවා 48ක් ඡන්දෙ දෙන්නේ ඒ පක්ෂයට කියලා. හරිද? B පක්ෂයට ඡන්දෙ දෙන අය 20යි. හරි? C පක්ෂයට ඡන්දෙ දෙන අය 15යි. ඔහොමම කියනවා. තව සමහරවිට කියනවා මේ වෝට් කරන්නේ නෑ. හරිද? ඡන්දෙ දාන්නේ නෑ කියලා කියනවා. එතකොට එයාලා ඉන්නවා 100ට යම් ප්‍රමාණයක්. එහෙම ඒ ප්‍රතිශත ටික ගත්ත කියන්නකෝ. ඡන්දෙ දාන්නේ නෑ කියන අයත් ඉන්න පුළුවන් නේ. ඡන්දෙ කටු ගාලා එනවා කියන ප්‍රතික්ෂේප කරනවා. ඉතින් ඒ ප්‍රතිශත ටික ඒ විදිහට ගත්තට පස්සේ ඔයා මේ නියදිය හරියට තෝරගත්තා නම් මේ විවිධ කරුණු මත පදනම් වෙලා මේ 15000 තෝරගත්තා නම් මේගොල්ලෝ කියන උත්තරවල පර්සන්ටේජස් ෆයිනල් ආන්සර් එකේ වෙනසක් වෙන්නේ නෑ ෆයිනල් රිසල්ට් එකේ වෙනසක් වෙන්නේ නෑ. ඒ කියන්නේ දැන් හිතන්නකෝ දැන් ඡන්දේ තියෙන සතියක්වත් තියලා මේක කරන්න ඕනේ. ඒ මේ සමීක්ෂණය කරලා දත්ත ගත්තට පස්සේ රටේ විශේෂ සිද්ධියක් වුණේ නැත්තම් අපි හිතන්නේ බෝම්බයක් පිපුරුවා හරි මොකක් හරි විශේෂ දෙයක් වෙලා මිනිස්සුන්ගේ මනස වෙනස් වෙන විදිහට දෙයක් වුණේ නැත්තම් ඒ ගන්න මේකෙන් ගන්න ප්‍රතිඵලය සහ අවසාන ප්‍රතිඵලයේ වෙනසක් වෙන්නේ නෑ. දශම ගානක 1ක් 2ක් එහෙම වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් හිතන්නකෝ මේ අපිට සමීක්ෂණයෙන් එන්නේ ඒ පක්ෂය දිනනවා කියලා. කවදාවත් බී පක්ෂය දිනන්න විදියක් නෑ. හරිද? එතකොට අර දිනන ප්‍රතිඵලයේ වෙනසක් වෙන්න බෑ. සමහර සංඛ්‍යාත්මක ප්‍රතිශත පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන්. දැන් පහුගිය ජනාධිපතිවරණය වුණත් අපි දැක්කා සමහර විශ්වවිද්‍යාල වලින් කරලා තිබිච්ච සමීක්ෂණ ගොඩක් හොඳ මට්ටමක තිබුණා අවසාන ප්‍රතිඵලයත් එක්ක. ඉතින් එයාලා හරියට ඒක කරන්නේ නැති. ඉතින් එහෙම නැතුව සමීක්ෂණ කරන්නම් වාලේ කරා කියලා මේව කරන්න බෑ. ඉතින් මේ වගේ සමීක්ෂණ හරියට කරනවා කියලා කියන්නේ අනාවැකි කියනවා වගේ තමයි. හරියට නිකන් දේවාලයක් දාගත්තා වගේ තමයි. ඔයාට ඉදිරියේ වෙන දේවල් කියන්න පුළුවන්. ඉතින් මේ ගණිතමය පැත්තක් තමයි මෙතන තියෙන්නේ. සංඛ්‍යානය කියන ගණිතයේ කොටස තමයි මෙතන අන්තර්ගත වෙන්නේ. ඉතින් උසස් පෙළ ගණිතය හදාරන ළමයි සංඛ්‍යානය හදාරනවා. ඉතින් පස්සේ ඩිග්‍රියක් වුණත් කරන්න පුළුවන්. ඉතින් ඉදිරියට යනවා නම් මේක ලොකු පැත්තක්. මම මේ පොඩි අයිඩියා එකක් දෙන්න උත්සාහ කරේ. ඉතින් සමීක්ෂණයක් කරනවා කියන්නේ එහෙම සරල දෙයක් නෙවෙයි. ගොඩක් මහන්සි වෙලා දත්ත එකතු කරගෙන කරන්න ඕන වැඩක්. ඉතින් අපිට මේ දේ පුළුවන් නම් මේ විදිහට සමීක්ෂණයක් කරන්න අනිවාර්යෙන් අන්තිම ප්‍රතිඵලයත් එක්ක ගැලපෙනවා. ප්‍රතිඵලයේ වෙනසක් වෙන්නේ නෑ. ඉතින් ඔහොම තමයි සමීක්ෂණ කරන්න ඕනි හරි විදිය. මීට වඩා දේවල් තියෙනවා. මම මේ පොඩි අයිඩියා එකක් හැමෝටම තේරුම් ගන්න පුළුවන් විදියට දුන්නේ. මං හිතනවා වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේකත් ගණිතමය පැත්තක්. ගණිතය පාවිච්චි කරලා අපිට කොහොමද ඉදිරියේ වෙන්න පුළුවන් දෙයක්. කලින් කියන්නේ කියන එක. ඒ ඇනලිසිස් එක මෙහෙමයි වෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට වටින්න ඇති කියලා. ඔයාලට වටිනවා නම් මේක ෂෙයා කරන්න අනිත් අයටත් දැනගන්න. ඉතින් ඉදිරියේදීත් අපි මේ විදිහට එපිසෝඩ්ස් ගේන්න බලාපොරොත්තු වෙනවා. අපි එපිසෝඩ් 3ක් කරා. මේ නම්බර් 4 ඉදිරියටත් කරනවා. පරණ ඒවා බලපු නැති අයට ලින්ක්ස් ඔස්සේ ගිහිල්ලා බලන්න පුළුවන්. ලින්ක්ස් දානවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. ඔබට සුබ දවසක්.